ආයුබෝවන් ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් වෙතින් අපි අද ඔයාලට අරගෙන ආවේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ 57 අනුරාධපුර පාරේ පිහිටලා තිබෙන ඉතාමත් වටිනා දෙමහල් නිවසක් ගැනයි. දළදාගම සිට කිලෝමීටර් 4ක් දුරින් අනුරාධපුර දෙසට ගිය විට කැත්තපහුව ගමේ ප්‍රධාන පාරට මායිම තමයි මෙම ඉඩම පිහිටලා තිබෙන්නේ. මහල් දෙකකින් යුක්ත මෙම නිවසේ උඩ කොටසේ වැඩ තවමත් අවසන් කර නැහැ. මෙහි පහළ මහල කාමර 4ක්, සාලය, කෑම කාමරය මුළු තැන් ගෙයකින් සමන්විතයි. ඉහළ මහල කාමර 3ක්, සාලය මුළු තැන් ගෙයකින් සමන්විත වෙනවා. තාප්ප සහ ගේට්ටු සකස් කරලායි තිබෙන්නේ. ඉඩම තුළ ලිඳක් සහ පොල්ගස් කිහිපයක් තිබෙනවා. ව්‍යාපාරයකට වගේම පදිංචියට වුවත් ඉතාමත් සුදුසු පරිසර වටපිටාවක්. සින්නක්කර සහිත ඉඩමක්. භූමි ප්‍රමාණය අක්කර 1.4යි. මේ සම්බන්ධ මිල ගණන් වගේම තවත් වැඩි විස්තර ඔයාලට තිරේ දිස්වන දුරකථන අංක වලට කතා කරලා දැනගන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ වටිනා ඉඩම් නිවාස සම්බන්ධ තොරතුරු දැන ගැනීමට අපගේ ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් YouTube නාලිකාව සමගින් එකතු වෙලා ඉන්න.